28 වෙනි දින කාලගුණ අනාවැකිය. වත් ඉදිරිපත් කිරීම ශානක විතානගේ. ශ්‍රී ලංකාවට ගිනිකොන දෙසින් පැවති පීඩන අවපාතය මේ වන විට ගැඹුරු පීඩන අවපාතයක් දක්වා වර්ධනය වී මඩකලපුවේ සිට කිලෝමීටර් 120ක් පමණ ගිනිකොන දෙසින් අක්ෂාංශ 6.7ක් නැගෙනහිර දෙසින් සහ දේශාංශ 82.1ක් ඊශාන දෙසින් ආසන්නයේ කේන්ද්‍රගතව ඇත. එය උතුරට බරව වයඹ දෙසට ගමන් කරමින් ඉදිරි පැය 12 තුළදී සුළු කුණාටුවක් දක්වා වර්ධනය වීමට බොහෝ දුරට ඉඩ ඇත. මෙම පද්ධතියේ බලපෑම හේතුවෙන් දිවයිනේ පවතින තද වැසි සහ තද සුළං තත්ත්වය ඉදිරි දින කිහිපයේදී බලාපොරොත්තු වේ. මේ සම්බන්ධයෙන් නිකුත් කරනු ලබන ඉදිරි නිවේදන සම්බන්ධයෙන් අවධානය යොමු කරන ලෙස දැනුම් දෙනු ලැබේ. දිවයිනේ බොහෝ ප්‍රදේශවල අහස වලාකුළු වලින් බරව පවතින අතර විටින් විට වැසි හෝ ගිගුරුන් සහිත වැසි ඇතිවේ. උතුරු, උතුරු මැද, මධ්‍යම සහ වයඹ පළාත්වලත් ත්‍රිකුණාමලය දිස්ත්‍රික්කයේත් ඇතැම් ස්ථානවලට මිලිමීටර් 200ට වැඩි ඉතා තද වැසි ඇතිවීමේ හැකියාවක් පවතින අතර සබරගමු සහ බස්නාහිර පළාත්වලත් බදුල්ල සහ මඩකලපුව දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර් 150 ඉක්ම වූ ඉතා තද වැසි ඇතිවේ. දිවයිනේ සෙසු ප්‍රදේශවල ඇතැම් ස්ථානවලට මිලිමීටර් 100ට වැඩි තද වැසි ඇතිවේ. දිවයිනේ බොහෝ ප්‍රදේශවල හමන පැයට කිලෝමීටර් 60ක් 70ක් පමණ ඉතා තද සුළං සමග විටින් විට හමන පැයට කිලෝමීටර් 80ක් පමණ ප්‍රහාරාත්මක සුළං ඇතිවීමේ හැකියාවක් පවතී. නැවත දැනුම් දෙනතුරු දිවයින වටා වන ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල ධීවර සහ නාවික කටයුතු වලින් වැළකී සිටින ලෙස දැනුම් දෙනු ලැබේ. ධීවර සහ නාවික කටයුතු වල යෙදෙන ප්‍රජාව මේ සම්බන්ධයෙන් නිකුත් කරනු ලබන ඉදිරි නිවේදන පිළිබඳව අවධානය යොමු කරන ලෙස දැනුම් දෙනු ලැබේ. දිවයින වටා වන මුහුදු ප්‍රදේශවල ඉතා තද වැසි හෝ ගිගුරුන් සහිත වැසි ඇතිවේ. දිවයින වටා වන මුහුදු ප්‍රදේශ විටින් විට ඉතා රළු වේ. පුත්තලම සිට කොළඹ, ගාල්ල, හම්බන්තොට, මඩකලපුව සහ ත්‍රිකුණාමලය හරහා කංකසන්තුරේ දක්වා වෙරළට ඔබ්බෙන් වන මුහුදු ප්‍රදේශවල මුහුදු රළ උස මීටර 3ත් 4ත් පමණ ඉහළ යෑමේ හැකියාවක් පවතී. ගිගුරුන් සහිත වැසි ඇතිවන විට එම මුහුදු ප්‍රදේශවල තාවකාලිකව තද සුළං ඇතිවිය හැකි අතර එවිට එම මුහුදු ප්‍රදේශ තාවකාලිකව ඉතා රළු වේ. තද වැසි සහ තද සුළං මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙස ජනතාවගෙන් කාලගුණික විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් කරුණාවෙන් ඉල්ලා සිටිනු ලැබේ.